ඔයා දැනට කරන ජොබ් එකත් කරගෙන යන ගමන් දවසට පැයක් දෙකක් වගේ වැය කරලා මාසෙට රුපියල් ලක්ෂයක් දෙකක් හොයන්න පුළුවන් ක්‍රමයක් තිබ්බොත් කොහොමද? ඇත්තටම එහෙම ක්‍රමයක් තියෙනවා. ඒ තමයි ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින්. මම දැන් ඔයාලට පෙන්වන්න යන්නේ අපිත් එක්ක සම්බන්ධ වෙලා ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් ඉගෙන ගත්ත ස්ටුඩන්ට් කෙනෙක්ගේ ලාස්ට් වීක් එකේ PNL report එක. ඉතින් මේ ස්ටුඩන්ට් සතියක් ඇතුළත ඩොලර් 538ක් ප්‍රොෆිට් කරලා තියෙනවා. ඒ කියන්නේ රුපියල් ලක්ෂ දෙකකට ආසන්න ගාණක් සතියක් ඇතුළත මේ ස්ටුඩන්ට් ප්‍රොෆිට් කරලා තියෙනවා. ඔයා දැනට රැකියාවක් හරි එහෙම නැත්නම් ස්ටඩීස් හරි කරන කෙනෙක් නම් ඒ වැඩත් එක්ක තව දෙයක් කරලා මේ වගේ ගාණක් හොයනවා කියන එක ඇත්තටම අමාරු වැඩක්. හැබැයි ඔයා කරන්නේ ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් නම් ඒක එච්චර අමාරු වැඩක් නෙවෙයි. මම ඔයාලට කිව්වේ අපිත් එක්ක සම්බන්ධ වුණු එක්කෙනෙක් ගැන විතරයි. මේ වගේ දහස් ගාණක් අපිත් එක්ක සම්බන්ධ වෙලා ට්‍රේඩින් කරගෙන යනවා. ඉතින් ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් කියන්නේ හරියට ඉගෙනගෙන හරි ප්ලෑන් එකක් එක්ක එක්ස්පීරියන්ස් එක කරගෙන ගියොත් එහෙම ඔයාගේ ලයිෆ් එකම සක්සස් කරන්න පුළුවන් විදියේ ඔන්ලයින් බිස්නස් ඔපචුනිටි එකක්. හැමදාම සාම්ප්‍රදායික රාමුව ඇතුළට කොටු වෙලා ඉන්නේ නැතුව අලුත් විදියකට සල්ලි හොයන්න කැමති නම් ඔයාට පුළුවන් අපිත් එක්ක සම්බන්ධ වෙලා ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් ගැන හරියටම ඉගෙන ගන්න. ඉතින් ඔයාලා වෙනුවෙන් අපි මේ සිකුරාදා රාත්‍රී 8ට සම්පූර්ණයෙන්ම නොමිලේ Zoom වලින් සෙෂන් එකක් කරනවා. ඉතින් ඔයා මේ සෙෂන් එකට සම්බන්ධ වුණොත් ඔයාට පුළුවන්කම තියෙනවා ට්‍රේඩින් ගැන හැම දෙයක්ම A to Z දැනගන්න. සෙෂන් එකත් එක්ක සම්බන්ධ වෙන්න කැමති නම් ඔයාට කරන්න තියෙන්නේ බයෝ එකේ තියෙන ලින්ක් එකට ගිහලා අපේ WhatsApp group එකත් එක්ක join වෙන එක.